Hi everyone. ඉතින් ඕස්ට්‍රේලියාවේ සුන්දර ග්‍රැන්ඩ් වල ගත කරපු දෙවෙනි දවසේ අත්දැකීම් ඔයගලන්ට වෙනස්ම විදිහකට අපි ඉදිරිපත් කරන්න හිතුවා. ඉතින් මේ විදිහේ විශේෂ වෙනස් විදිහ අත්දැකීම් ඔයාලගේ ජීවිතයට එකතු කරගන්න තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම අමතක නොකර bell icon button එක click කරන්න අපේ එක වීඩියෝ එකක්වත් මගහැර ගන්න වෙන්න. ඉතින් සුන්දර ලස්සන මතකයක ඒ අත්දැකීම් නැවත ආවර්ජනය කරද්දී දැනෙන ඒ හැඟීම් ලස්සන රූපරාමු පෙළක් එක්ක ඔයගලන්ට වෙනස්ම විදිහකට ඉදිරිපත් කරන්න අපි හිතුවා මෙන්න මේ විදිහට. අපි උදේ 6ට විතර නැගිටලා යන්න ලෑස්ති වුණා day 2 trip එක ග්‍රැන්ඩ් වල. ඉතින් උදේ පාන්දරම නැගිටලා අපි උදේ කෑම ගන්න අතරතුරේදී අපිට අපූර්ව යාළුවෙක් හම්බුණා. ඕස්ට්‍රේලියාවේ ඉතාමත් විශේෂ හැමදෙනාම අතර ජනප්‍රිය පක්ෂී විශේෂයක් වන කොකටු කෙනෙක්. අපි වෙනම vlog එකකින් අපි යාළගෙන අනිවාර්යෙන් කතා කරමු. ඉතින් අපි day 2 trip එක අපි ගියේ කොහෙද? ඒ සුන්දර අත්දැකීම් ඔයගලන්ට ඉදිරිපත් කරන්න එහෙනම් දැන් අපි සූදානම් වෙනවා. ඔක්කොටම කලින් කියන්නම්කෝ අපි එදා ගියේ කොහෙද කියලා. ඕස්ට්‍රේලියාවේ ග්‍රැන්ඩ් වල හයිකින් වලට රොක් ක්ලයිම්බින්ග්ස් වලට ගොඩාක්ම ප්‍රසිද්ධ තැන් අතරින් විශේෂම තැනක් ගන්න චැටවුකුවා පීක් එකට තමයි අපි එදා ගියේ. ඇත්තටම චැටවුකුවා පීක් එකට ගියේ ඒ ගමන වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම ලස්සන අපූර්ව අත්දැකීමක්. ඒ වගේම ඕස්ට්‍රේලියාවේ රොක් ක්ලයිම්බින්ග්ස් වලට හයිකින් වලට හුඟක් ප්‍රසිද්ධ තැනක් විදිහට තමයි චැටවුකුවා පීක් එක හඳුන්වන්නේ. ලස්සන ලූප් වෝක් එකක අත්දැකීම ලබාගෙන පරිසරයේ සුන්දරත්වය නොඅඩුව ලබා ගන්න පුළුවන් වුණු තැනක් තමයි චැටවුකුවා පීක් එකට ගිය ඒ ගමන. නැෂනල් පාර්ක් එකට ඇවිල්ලා ඒ හරහා තියෙන කැරවෑන් පාර්ක් එක හරහා තමයි අපි චැටවුකුවා පීක් එකට ගිය ගමනත් ආරම්භ කරේ. ඉතින් ගමන් මාර්ගය ගැන සඳහන් කළොත් කිලෝමීටර් 7.2ක වගේ සර්කිට් ලූප් වෝක් එකක් තමයි තියෙන චැටවුකුවා පීක් එකේ මුදුනටම යන්න. ගණනය කිරීම වලට අනුව පැය 2-3ක් අතර කාලයක් යනවා මේ චැටවුකුවා පීක් එකේ මුදුනටම යන්න. ඉතින් අපි මේ විදිහේ දේවල් දැනගෙන ඉතින් අපේ ගමන ආරම්භ කළා හෝල්ස්ගැප් නැෂනල් පාර්ක් එක හරහා. අපි ඒ අතරතුරේදී ලබාගත්තු අත්දැකීම් මේ විදිහට කතා කරමු. අපි ගිය ගමන් මාර්ගයේ මේ විදිහට තැනින් තැනට බෝඩ් දාලා තිබුණා. ඉතින් ඒ නිසා අපිට අපි යන ගමන් මාර්ගය ගැන පැහැදිලි අවබෝධයක් ලැබුණා ඒ දේවල් එක්ක. කුරුල්ලන්ගේ සද්ද, ඒ වගේම හුළඟට ගස් එහෙ මෙහෙ වෙනකොට ඇහෙන සද්ද, පරිසරයේ ඒ ස්වභාවික සුන්දරත්වයත් එක්ක ගිය අපූර්ව ගමන අපේ ජීවිතයට ඇත්තටම ගොඩක්ම සුන්දර අත්දැකීමක් එකතු කරා. ඒ වගේම කියන්න ඕනේ අපි මේ ගමන් මාර්ගයේ දිගේ යනකොට දැකපු තවත් විශේෂම දෙයක් තමයි කිසිම කෙනෙක් කුණු දාලා තිබුණ නැහැ. මම මේක පළවෙනි දවසේ ගිය වීනස් බාත්ස් වලදීත් කිව්වා.
මේ විදිහට ඒ දේවල් ආරක්ෂා කරගෙන ඒ විදිහට කටයුතු කරලා තියෙන නිසා තමයි මේ වගේ රටක වුණත් ඒ ස්වභාවික සුන්දරත්වය ආරක්ෂා වෙලා ඕනම කෙනෙකුට කිසිම පසුතැවිල්ලක් නැතුව යන්න පුළුවන් ගමන් මාර්ග බවට මේ සුන්දර ස්ථාන පත් වෙලා තියෙන්නේ. ගිය චැටවුකුවා පීක් එක ගැන කතා කළොත් ඒ ස්ථානයේ අයිති වෙන්නේ ඒ වගේම අපි ඕස්ට්‍රේලියාවේ ග්‍රැම්පියන්ස් වල ගත කරපු ඒ දවස් 5 පුරාවට ගිය අනිත් තැනුත් අයිති වෙන්නේ ග්‍රැම්පියන්ස් නැෂනල් පාර්ක් එකට. ඕස්ට්‍රේලියානු ආදිවාසීන් මේ ග්‍රැම්පියන්ස් නැෂනල් පාර්ක් එක තියෙන මේ ග්‍රැම්පියන්ස් ප්‍රදේශයට ගැරිවර්ඩ් කියන නම තමයි භාවිතා කරලා තියෙන්නේ. ඉතින් ගැරිවර්ඩ් විදිහට හඳුන්වපු මේ ග්‍රැම්පියන්ස් ප්‍රදේශයේ තියෙන මේ නැෂනල් පාර්ක් එක ඕස්ට්‍රේලියාවේ රොක් ආර්ට්ස් වලට ගොඩක්ම ප්‍රසිද්ධ තැනක්. ඒ වගේම කාලයක් යනකොට මෙහි තිබෙන සුවිශේෂීත්වයත් එක්ක ඕස්ට්‍රේලියාවේ ජාතික උරුම ලයිස්තුවේ විශේෂම ස්ථානයක් ගන්න තැනක් බවට මේ ග්‍රැම්පියන්ස් නැෂනල් පාර්ක් එක පත් වුණා. ග්‍රැම්පියන්ස් නැෂනල් පාර්ක් එක මේ ජාතික වනෝද්‍යානය ඕස්ට්‍රේලියාවේ විශාල ප්‍රදේශයක් පුරා පැතිර ගියපු ඉතාමත් සුන්දර ඒ වගේම හැමදෙනාගේම අවධානය දිනාගත් තැනක්. හෙක්ටයාර 1,67,219ක ප්‍රදේශයක් පුරාවටම මේ ග්‍රැම්පියන්ස් නැෂනල් පාර්ක් එක තියෙනවා. 1984 දී තමයි මේ ග්‍රැම්පියන්ස් නැෂනල් පාර්ක් එක මුලින්ම ජාතික වනෝද්‍යානයක් බවට ප්‍රකාශයට පත් කරලා තියෙන්නේ. ඒ වගේම 2006 වර්ෂයේදී කලින් කියපු විදිහට ජාතික උරුම ලයිස්තුවේ ලයිස්තුගත කරලා තියෙනවා මේ ග්‍රැම්පියන්ස් නැෂනල් පාර්ක් එක. කිලෝමීටර ගාණක් දුර කැලෑ පාරක් දිගේ ඇවිදගෙන අපි අන්තිමට චැටවුකුවා පීක් එකේ හයිකින් සෝන් එකට ආවා. ඉතින් එතන ඉඳන් තමයි අපිට ගමන් මාර්ගය ගොඩක්ම අමාරු වුණේ. ඕස්ට්‍රේලියාවේ මේ හයිකින් වලට කැටගරිස් තුනක් තියෙනවා. easy, medium, hard කියලා. ඉතින් මේ කැටගරිස් තුන අතරින් මේ චැටවුකුවා පීක් එක හඳුන්වන්නේ medium plus කියන කැටගරි එකේ. ඉතින් අපිට ගියාට පස්සේ තමයි තේරුනේ ඇත්තටම මේ hard කැටගරි එකට එක වැටෙන්න ඕනි කියලා. ඒ තරම් අසීරු වුණා අපිට හයිකින් සෝන් එක අතරතුරේදී චැටවුකුවා පීක් එකේ මුදුනටම යන්න. ඉතින් මේ අත්දැකීම ඔයගලන්ට මේ විදිහට අපි ඉදිරිපත් කරනවා. ඉතින් හයිකින් සෝන් එක පටන් ගත්ත තැන ඉඳලා ගමන් කරපු හැම පියවරක්ම ඒ වටපිටාවේ අපි දැකපු ස්වභාවික සුන්දරත්වයත් එක්ක ඉතාමත් ලස්සනම අපූර්ව අත්දැකීමක් වුණා. ඉතින් ඇත්තටම චැටවුකුවා පීක් එක අපි ඩ්‍රෝන් ෂොට්ස් ගත්තට පස්සේ තමයි දැක්කේ ඒ තරම්ම මේ අසීරු ගමන් මාර්ගයක් තියෙන ඒ වගේම බය හිතෙන විදිහේ ගමන් මාර්ගයක් තියෙන තැනක් කියලා. ඉතින් අපිත් එක්ක ගියා අවුරුදු 7ක පුංචි බබෙක් සහ ඉතින් එයත් ඉතාමත් නිර්භීතව අපිත් එක්ක ඒ ගමනට එකතු වුණා. ඉතින් ඊට දෙවෙනි උන්නේ එයාගේ අක්කා ශ්වේතා. ඉතින් එයත් ඇඩ්වෙන්චර්ස් වලට ගොඩක් කැමති කෙනෙක්. ඉතින් එයාත් අපිත් එක්ක කිසිම කරදරයක් නැතුව අපිත් එක්ක ඒ ගමනට එකතු වුණා ඒ විශේෂ අත්දැකීම ලබා ගන්න. ඒ වගේම කෞෂියක් ඉන්න තැන ඉතින් පාළුවක් නැහැ. ඒ වගේම ඒ ඕස්ට්‍රේලියාවේ ඉතිහාසය ඕස්ට්‍රේලියාවේ ආදිවාසීන් ගැන ගොඩක් විශේෂ විස්තර ගොඩක් එයා අපිට කියලා දුන්නා. ආලෝක අයියා ඇත්තටම අපිට ගොඩක් උදව් වුණා අසීරු තැන් වලින් අපිට යන්න. ඉතින් ඇත්තටම ඒ ගැන අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා ආලෝක අයියට. ඉතින් අපි කට්ටිය එකතු වෙලා මේ ගිය ගමන අපිට ඉතාමත් සුන්දර විශේෂ අත්දැකීමක් වුණා අපේ ජීවිතේ ලබා ගත්තා. චැටවුකුවා පීක් එකේ මුදුනටම ලං වෙනකොට ඒ දැකපු දර්ශනත් එක්ක ඒ ලස්සන වටපිටාවත් එක්ක අපිට ඒ දැනෙච්ච හැඟීම් වචන වලට විස්තර කරන්නත් බැරි තරම්. ඒ තරම් සුන්දරයි. ඒ වගේම ඕස්ට්‍රේලියාවේ ග්‍රැම්පියන්ස් වල හැමදෙනාම අතර ජනප්‍රිය ලස්සන කඳු වැටිවල දර්ශන අපිට විවිධ කෝණ ඔස්සේ බලා ගන්න පුළුවන් වුණා ඒ ගියපු ගමනේදී.
අපි නැවතිලා හිටපු හෝල්ස් ගැප් නගරයත් පැහැදිලිව බලා ගන්න පුළුවන් වුණා චැටවුවා පීක් එකේ මුදුනටම ලං වෙනකොට. ඕස්ට්‍රේලියාවේ ග්‍රැම්පියන්ස් වල හැමදෙනාම අතර ජනප්‍රිය තැනක් බවට මේ චැටවුවා පීක් එක අයිති වෙලා තියෙන්නේ. ඉතාමත් විශේෂ පැනොරමික් view එකක් අපිට බලා ගන්න පුළුවන් හින්දා මේ චැටවුවා පීක් එකේ මුදුනටම ළඟා වුණාට පස්සේ. ඉතින් අපි ඒ අත්දැකීම ලබා ගන්න ඕන නිසා අතාරින්න නැතුව තේ ටිකක් එහෙම බීලා එනර්ජි අරගෙන අපි අපේ ගමන පටන් ගත්තා. චැටවුවා පීක් එකේ මුදුනටම යන්න. චැටවුවා පීක් එකේ මුදුනටම ගියේ ගමනේ දර්ශනත් එක්ක මම හිතුවා අපි කලින් කියපු ඉතිහාස කතාව ඉතුරු ටික ඔයගලන්ට කියන්න. ඕස්ට්‍රේලියාවේ විවිධ ආදිවාසීන් කණ්ඩායම් කිහිපයක එකතුවක් විදිහට කුලින් නේෂන් එක හඳුන්වනවා. ඉතින් මේ කුලින් නේෂන් එක ගැන මම කලින් බ්ලොග් එකකදී අපේ හැංගින් රොක් බ්ලොග් එකේදීත් කිව්වා. මේ කුලින් නේෂන් එකේ ඕස්ට්‍රේලියානු ආදිවාසීන් විවිධ භාෂාවන් භාවිතා කරනවා. මේ භාෂාවන් අතරින් ජාවර්ජලි සහ ජබ්වුරන් කියන භාෂාවන් භාවිතා කරන ඕස්ට්‍රේලියානු ආදිවාසීන් තමයි මේ ඕස්ට්‍රේලියාවේ ග්‍රැම්පියන්ස් ප්‍රදේශයට ගැරිවර්ඩ් කියන නම භාවිතා කරලා තියෙන්නේ. ඉතිහාසඥයෙකු විදිහට හඳුන්වන බෙන්ජමින් විල්කි විසින් මේ ගැරිවර්ඩ් කියන නම මුලින්ම ලියලා තියෙනවා කියලා සඳහන් කරලා තියෙන 1841 දී. මේ විදිහේ ඉතිහාස කතාවක් තමයි තියෙන්නේ මේ ඕස්ට්‍රේලියාවේ ග්‍රැම්පියන්ස් ප්‍රදේශය ගැන. ඉතින් මේ දේවල් ඔයගලන්ට වැදගත් වෙයි කියලා හිතනවා. මොකද ග්‍රැම්පියන්ස් ප්‍රදේශයේ ආදිවාසීන් එක්ක බැඳිච්ච මේ ඉතිහාසය මේ ග්‍රැම්පියන්ස් නැෂනල් පාර්ක් එක මේ අපි යන තැන් හරහා විහිදිලා තියෙනවා. හවස 4ට විතර චැටවුවා පීක් එකේ ඉඳලා ආපහු අපි හිටපු තැනට යන්න පටන් ගත්තා. ඉතින් අපි යනකොට තෝරගත්ත වෙනස්ම ගමන් මාර්ගයක්. මොකද චැටවුවා පීක් එකේ මේ ගමන් මාර්ගයත් එක්ක බැඳිච්ච තවත් ලස්සන තැනක් වෙන ක්ලෙමැටික්ස් ෆෝල්ස් මේ දියැල්ල බලන්නත් අපි ගියා. ඒත් අපි ගියේ සමර් සීසන් එකේ නිසා එතන වතුර තිබුණ නැහැ වීඩියෝ කරගන්න තරම්. අපි එතන ඉඳලා අපේ දවල් කෑම ටිකක් එහෙම කාලා ආයෙත් අපි ඉන්න තැනට යන්න පිටත් වුණා. අපි යනකොට ගිය ගමන් මාර්ගය වෙනස් නිසා අපි අපේ ගමන ඉවර කළේ හෝල්ස් ගැප් ටවුන් එකේ ෂොප්ස් ඉදිරිපිට තියෙන ඒ කාර් පාක් එකේ. ඉතින් අපි එතනට ගිහිල්ලා ආයෙත් අපි නවාතැන්පලට ගියා. එතනට ගිහිල්ලත් අපි විශේෂ අත්දැකීමක් ලබා ගත්තා. ඉතින් ඒ අත්දැකීමත් අපිට අපේ ග්‍රැම්පියන්ස් වල ගත කරපු දෙවෙනි දවසේ ඒ රාත්‍රිය විශේෂ කරන්න ලොකු උදව්වක් වුණා.
ඕස්ට්‍රේලියාවේ සුන්දර ග්‍රැම්පියන්ස්ල ගත කරපු ඒ අපූර්ව දවසේ විශේෂ සුන්දර අත්දැකීම් ඔයාලගේ ජීවිතයට වෙනස්ම වූ විදිහට ඉදිරිපත් කරන්න අපි ඒ කරපු උත්සාහය සාර්ථකයි කියලා අපි හිතනවා. ඉතින් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න ග්‍රැම්පියන්ස්ල ගත කරපු ඉදිරි දවස් තුනේ අත්දැකීමුත් ඔයාලගේ ජීවිතයට එකතු කරගන්න. අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපේ Facebook page එකට like එකක් දාන්න. Instagram follow කරන්න. අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න මේ විදිහේ වෙනස් අත්දැකීම් එකතු කරගන්න. මේ Exploring with Shashi.